ඔහොම තීන්දුව ගන්න එපා. මේ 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 ඒක නෙවෙයි. අඩෝ මේ කැමරා එක අල්ලනව කොහෙද? කැමරා එක අල්ලපන්කො මේක මං ඔන් කරලා තියෙන්නේ. අල්ලනවා කපන්න නැතුව. මං අල්ලනවා. ඔව් බං. හරි හරි පොඩ්ඩක් හිටපන් පොඩ්ඩක් හිටපන්. හොඳ උස්සලා අල්ලගන්න හොඳ. ඔන්න මූණට එනවා බං. ඔන්න පීය. පොඩ්ඩක් හිටපන් බං මේ නැට්ටෙන් අල්ලගන්න එක. දැන් තියන්න ඔළුව පැත්ත. ඔළුව පැත්ත තියලා ඔහොම අල්ලගන්න හොඳේ. ඒ අඩෝ කැත නැතුව කවුරු හරි එකෙක් වරෙල්ලා මේ පීය. හා හා ඉඳපන් ඉඳපන් ඉඳපන්. මේකෙන් අල්ලගනින්කෝ. උඹ වල්ගේ හයියෙන් අල්ලගන්න. හරි හරි. වල්ගෙන් උස්ස ගන්න. වල්ගෙන් උස්ස ගන්න. හරි. අන්න එහෙම. ඔළුවට වදින්න නැති. කකා ප්‍රමාණය මට නම් රෙද්දක් දාන්න එපා. හරි හරි. ඒ ලොකු පීයක් නෑ. පොඩ්ඩක් උස්ස ගනින්නකෝ. පීය. ආ. අර පොඩි පීය ගත්තා නම් හරිනේ. එතන එතන බං අස්සට දාලා ඇදපන්. එහෙම බෑ කිව්වට බං අදින්න බං. ඌ හමත් කැපිලා තද වෙලා තියෙන්නේ. දෙන්නෙක් ඉන්න එක කවදානේ ඒ පැත්තට ගන්නවා බං. පොට්ටක් දීලා. ඔව්. ඔව්. එපා කෝ. අවදානම් අර පැත්තට ගන්න ඒ පැත්තට. ආ මං ගන්න ඊට පස්සේ. ඒ මං කියන්නේ ඔළුව තද කරලා අල්ලගමු මොකෙන් හරි. ඔව් ඔව් ඔළුව ඔළුව තද කරාට වැඩක් නෑ වල්ගෙන් ගහන්නේ කස කස ගහ. වල්ගේ අල්ලන්නේ ඉන්නේ. වල්ගේ අල්ලන් ඉන්නේ මං. මොකක් හරි ගන්න උඩ අල්ල ගන්න ටීලා අල්ල ගන්න. ඉතල අවුල්. අඩෝ දැන් අර කම්බියත් එක්ක අරක තද වෙලා තියෙන්නේ බං. නෑ නෑ ඉන්න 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 එන්න එපා එන්න එපා එන්න එපා ඔහොම ඉන්න. දිවිසම් බුරුල් වෙනවා ඒක. දිවිසම් බුරුල් දෙන්න එපා. මේකෙන් කපන්න බෑ. ඕකෙන් බෑ. ඕකෙන් බෑ හොඳ කැපෙන පීයක් ගනින්න. පොඩි පිහියක් ඕන ගන්න. මේ වීඩියෝ කරන්න එපා හොඳ නේ යන්න බලන්න සත්තු හිංසනට අහුලා. නෑ නෑ. අපි දාවේ ඒකට. නෑ නෑ සත්තු හිංසනයක් නෙවෙයිනේ කරන්නේ වත් දෙන්නේ. හා ටික ගන්න. මේ ලණුව ලිහා ගන්න නේ බලන්න. ඔන්න. අපි හත්තලා. මල්ලි ලී දිග දාන්නකො මං කියන්නේ. ඔළුවත් එක්ක. අන්න එහෙම අන්න එහෙම දාන්න. එහාට දිගම දාන්න. ඔහොම දාන්න. මං මේ පා ගන්න. දැන් ඔළුවට තියන්න. ඔළුවට සෙනඟ තියන්න සෙනඟ තියන්න සෙනඟ තියන්න. ආ. හරි අන්න රයිට්. බය වෙන්න එපා. ඔව් නේ ඒත් උගේ ඔළුව බෑ. නෑ නෑ උඹට පේන්නේ නෑනේ දැන්. ඌට පේන්නේ නෑනේ. හැම කැපේ හොඳේ. ඔළුව සේට් දුන්නා නෑ ලී. අන්නේ අන්නේ මං හරි. හරි බලන්න එහෙම. මං නැත්නම් අස්සෙන් දාන්න. අඩෝ ආව. දිශා යටි ඔහෙ අදින්න ඕන. ඔහෙ ෆෝන් එක අතහැරලා දාන්නකෝ. කරපන්කෝ. ඔව් හොඳේ ඇඟ කැපෙන්න දෙන්න එපා. දැන් පිහි අස්සෙන් දාන්නකෝ. බෑ අස්සෙන් දාන්න තුවාල වෙලා තියෙන්නේ. නෑ උඩ පැත්තේ අස්සෙන් දාන්න නෑ. බං මේ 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 අන්න එහෙම. කැපිච්ච තැනින් දාන්න බැරිද? කැපුණනේ. කැපුණේ. ඔහොම ඉන්න ඔහොම ඉන්න, ඔහොම ඉන්න. ඉඳපන්කෝ. ආ නැතයි. එපා එපා. තා එකක් තියෙනවා. තා එකක් තියෙනවා. කැපෙන්නේ මේ නූල අස්සට ඔහොම කැපලා අල්ලගන්න නූල් කෑල්ලක් තියෙනවා. ඈ? තව නූල් කෑල්ලක් තියෙනවනේ. තව කෑල්ලක් කකුල අහුවෙලා තියෙන දැන් අල්ල ගන්න ඕන නම් අල්ල ගන්න ඉඳලා. කකුලේ වැටිලා තියෙන කොක්ක නූල පැනිලා තියෙන කොක්කෙන්. අන්. ඇයි? ආයිත් දාන්න පොල්ල. ටක් ගාලා ටක් ගාලා. දාගන්න ටක් ගාලා දාගන්න. උඹ කකුල මෙහාට පොල්ල මෙහාට මෙහාට. ඒක ටක් ගාලා දාන්න. පව්. පව් හොඳේ කැපිලා තියෙන්නේ අම්මට සිරි වෙන්නේ. පාකනිලා පාකනිලා. හරි හරි ඔය කද්දින් කද්දින් කද්දින්. හරි හරි ගැලවුණා ගැලවුණා. ගැලවුණා. ගැලවුණානේ? ගැලවුණා. ආන්න ඕක තමයි අපි කරේ උඹට. නැතුව. නේ? යටින් කැපිලා තියෙන්නේ. යටින් කැපිලා.